බුදුදහමේ සිංහල භාෂාවේ වැදගත් කවියක් තියෙනවා. මොකද්ද කවිය? අම්බලමේ පිනා පිනා වළං කඳක් ගෙනා ගෙනා ඒක බිඳපි ගොනා ගොනා ඒක දැකලා මට හිනා හිනා. මොකද්ද මා දයාබර සහෝදරවරුනි වැඩිහිටියනි මේ කවියේ අර්ථය? මේ කවිය බැලූ බැල්මට නිකන් විහිළුවක් වගේ. හැබැයි අපි ඉගෙන ගන්න කාලේ අපිට සාහිත්‍ය ගුරුවරයෙක් සිංහල සාහිත්‍යයේ තියෙන මේ කවිය නිකම්ම නිකම් විහිළුවක් නෙවෙයි, මේකට ගැඹුරු අර්ථයක් තියෙනවා කියලා කිව්වා. මොකද්ද ඒ ගැඹුරු අර්ථය? අම්බලමේ පිනා කියන්නේ මේ ලෝකෙට ඇවිල්ලා ජීවත් වෙන මිනිසා. අපි දන්නවා අල්ලාහ්ගේ දේවදූත මුහම්මද් එතුමාට ශාන්තිය හා සමාදානය අත් වේවා. එතුමානෝ කිව්වා මම මේ ලෝකෙට ආපු එකයි මේ ලෝකෙන් පිටවෙන එකයි හරියට ගමන යන පුද්ගලයෙක් ගහක් යට ඉඳලා සෙවණ ලබාගෙන ඉන් මහන්සිය විඩාව නිවුණු පසු එතනින් නැගිටලා ගියාම අන්න ඒ තරම් කාලයක් තමයි මේ ලෝකේ ජීවිතය. එතකොට මේ ලෝකෙට එන මිනිසා වැඩි කලක් ජීවත් වෙන්නේ නැහැ. මේ ලෝකේ අම්බලමක්. එතකොට මිනිසා පළවෙනි පදයෙන් හඳුන්වන්නේ අම්බලමේ පිනා, මේ ලෝකේ ඇවිල්ලා ජීවත් වෙන මිනිසා. වළං කඳක් ගෙනා. වළං කඳ කියන්නේ අපි දන්නවා සහෝදරනේ වෙලඳු මෙහෙම ලීයක් දාලා දෙපැත්තේ තරාසියක් තරාදියක් වගේ දෙපැත්තේ වළං තියලා විකුණනවා ඒ කාලේ. ඒ වළං කඳෙන් අදහස් කරන්නේ ඒක උපමා කරලා තියෙන්නේ කුමකටද කිව්වොත් මේ ලෝකෙට එන මිනිස්සයා හොඳ ගතිගුණ වලින් සපිරි වෙන්නේ නෑ. නරක ගතිගුණ, වෛරය, ද්වේෂය, ඉරිසියාව, නොයිවසිලිමත්කම, කෝපය, මේ වගේ දේවල් රැසක් අයුතු ගුණාංග, අශිෂ්ට සම්පන්න ගුණාංගත් එක්ක තමයි මේ ලෝකෙට මේ මිනිස්සයා එන්නේ. අපි දන්නවා මිනිසා ඉස්සෙල්ලාම මවපු වෙලාවේ අල්ලාහ් කිව්වා සුරදූතයින්ට මං මගේ නියෝජිතයෙක් මේ පොළවේ මවන්න යනවා. නියෝජිතයෙක්ව මම ලෝකෙට යවන්න යනවා. ඒ වෙලාවේ සුරදූතයෝ කිව්වා මේ ලෝකේ ඇන කොටා ගන්න, ලේ වගුරුවන, ප්‍රශ්න ඇති කරන, කෝලාහල ඇති කරන පිරිසක්ද පරමාධිපතියනි ඔබ බිහි කරන්න යන්නේ. එතකොට සුරදූතයින් කිව්වා මිනිස් සමාජය කියන්නේ ලේ වගුරුවගෙන ඉරිසියාවෙන් පෙළෙන සමාජයක් කියලා. එතකොට මේ මිනිස් සමාජය තමයි අර වළං කඳෙන් අදහස් කරන්නේ. ඒක බිඳපි ගොනා. ඒ වළං කඳ ගොනෙක් බිඳිනවා. මේ ගොනා කියන සත්වයා ඉතාමත් අහිංසක සතෙක්, ගොඩක් මිනිසුන්ට ප්‍රයෝජනයක් ලබා දෙන සතෙක්. ලංකාවේ වුණත් අපි දන්නවා බෙර හදන්න උගේ හම භාවිතා කරනවා. මේ වගේ ගොඩක් උගේ කිරි ගන්නවා. කිරි අම්මා කියලා නමත් අපි තියලා තියෙනවා. මේ ගොනා කියන සතා ඉතාමත් අහිංසක සතෙක්. ගොනා කියන එකෙන් අදහස් කරන්නේ ගෞතම නායකයා. ගෞතම නායකයා බුදුරජාණන් වහන්සේ. එතකොට අර වළංකඳ බිඳපු මනුස්සයා තමයි බුදුරජාණන් වහන්සේ..